ක්‍රිකට් පුහුණුකරුවන්ගේ අභිවෘද්ධිය සඳහා ක්‍රිකට් පුහුණුකරුවන්ගේ සංගමයක් ඊයේ කොළඹදී ස්ථාපිත කරනු ලැබුවා. මෙහි ප්‍රථම මහා සභා රැස්වීම කොළඹ සහිරා විද්‍යාලයේදී පැවැත්වුණා. ඔබතුමා පෞද්ගලික විශ්වාස කරනවද මේ ජේෂ්ඨයන්ගෙන් මේකට යහපතක් වෙයි කියලා? ඔවුන් තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් එක ජාත්‍යන්තරයේ නම අරගෙන ගිහිල්ලා ජාත්‍යන්තරය තුළ අපිටම වූ සුවිශේෂී අනන්‍යතාවය ගොඩනගපු ක්‍රීඩකයෝ ටිකක් දැන් එකතු වෙලා ඉන්නේ. මම හිතනවා ඔවුන්ගේ දැනුමත් එක්ක ඔවුන්ගේ අත්දැකීමත් එක්ක අනාගතය තුළ ශ්‍රී ලංකා ක්‍රිකට් එක නැවතත් ජයග්‍රාහී මට්ටමට අරගෙන යන්නට හැකියාවක් ලැබේවි කියන ලොකු විශ්වාසයක් මම තුල තියෙනවා. පෞද්ගලික විශ්වාස කරනවාද මෙතර දූෂණයක් වුණාද? මේක මට කතා කරන්න පුළුවන් කාරණාවක් නෙමෙයි. මේක ඇවිල්ලා එහෙමනම් සාක්ෂි කරුණුත් එක්ක මේව කරන්න ඕන කාරණාවක්. මම ඔබතුමාලගේ ගමනට දේශපාලනයෙන් බලපෑමක් ආවද කියන එක මම අහන්නේ. දේශපාලනික බලපෑමක් ඇවිල්ලා නැහැ. අපි ක්‍රිකට් පරිපාලක මණ්ඩලයේ එනැත්තම් පාලක මණ්ඩලයේ සියලු දෙනාම දැනුවත් කරලා තමයි මේ සංවිධානයේ එමෙන්නත්නම් ඇසෝෂියේෂන් එක පටන් ගත්තේ. මේ අතර දරුවන් වෙනුවෙන් උපකාර කිරීම සඳහා පිහිටුවා ඇති රොෂාන් මහානාම භාර්යයට සහාය දක්වමින් ලෝක කුසලානේ ජයගත් මෙරට ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩකයින් ඊයේ කොළඹට පැමිණියා. Lights of Love මේ රටේ ඉන්න සියලුම අපි කියන unprivileged දරුවන්ට උපේ සහයෝගයක් හැටියට බල්බ් එකක් රුපියල් 1000ක් අරගෙන මේ සියලුම රටේ ඉන්න උපත් ළමයින්ට एक පිරිනැමීමට රොෂාන් ට්‍රස්ට් කියන පදනමින් මේ වැඩමුළුව ආරම්භ කළා තියෙනවා. රොෂාන් මහානාම ට්‍රස්ට් එක මම හිතන්නේ යා ගොඩක් මේ වගේ ඉවෙන්ට්ස් කරලා ගොඩක් උදව් කරලා තිනවා. ඒ කියන්නේ කොවිඩ් කාලේ ඉඳලා අපි දැක්කා දන්නවා. මම හිතන්නේ ලොකු සේවාවක් කරනවා රොෂාන් මහානාම ට්‍රස්ට් එක. ඉතින් රොෂාන් මම දන්න කාලේ ඉඳන්ම ගොඩක් මිනිස්සුන්ට හෙල්ප් කරන්න විශේෂයෙන්ම පොඩි ළමයින්ට ගොඩක් අන්ඩර් ප්‍රිවිලේජ් අයට හෙල්ප් කරන්න යාගේ හැම වෙලෙම නැකියක් තිබුණා. අපේ බලාපොරොත්තුව බල්බ් 5000ක් විකුණන්න පුළුවන් වෙයි කියලා. ඒ බල්බ් 5000ක් විකුණනොත් අපිට මිලියන 5ක් උපයා ගන්න පුළුවන් වෙයි කියලා. මේ මෙවැනි මුදලක් හරි කොපමණ මුදලක් හරි මට ලැබුණොත් එimhe මගේ බලාපොරොත්තුව අපේ පදනමේ අවධානය යොමු කරන්නේ දරුවන් වෙනුවෙන්. ඒ දරුවනුත් අපි වෙන් කරලා තියෙනවා ආබාධිත දරුවන්, පිළිකා දරුවන්, ඒ වගේම අතවර කරපු දරුවන්. අපි ඉමර්ජන්සි ඉන්ටර්වෙන්ෂන් කියලා කෑල්ලක් තියෙනවා. ඒ කෑල්ල හරහා ලේඩි රිජ් එකේ හෘද ආබාධ නැත්නම් හෘද ශල්‍ය කරපු දරුවන් වෙනුවෙනුත් පාසල් වලින් අයින් වෙන්න යන දරුවන්ට පාසල් භාණ්ඩ ලබා දෙන්නත් අපේ පදනම හරහා අපි ඉදිරිපත් වෙන්න බලාපොරොත්තු වෙන ඉතින්. මෙහිදී වර්තමාන ක්‍රිකට් සම්බන්ධයෙන්ද අදහස් පළ වුණා. වර්තමාන ක්‍රිකට් වල ගොඩක් දේවල් වෙනස් කළේ ඉතින් මොකද රිසල්ට්ස් ගැන ඕගොල්ලෝ ඔක්කොම දන්නවා. ඒ ගැන කතා කරන්න දෙයක් නැහැ. මේක මේ අදී වෙච්ච දෙයක් ඉඳන් නෙමෙයි මේක උනේ කාලාන්තරයක් තිස්සේ වෙච්ච දෙයක්. ඉතින් ඒක අපි අඳුරගත්තට ඇති එකයි දුක තියෙන්නේ. මම හැමදාම කියන්නේ ටෙක්නොලොජි එකත් එක්ක ගේම් එක මූව් වෙනවා. 1999 ක්‍රිකට් මේ දැන් ගහන්නේ. මේ අතර හිටපු අමාත්‍ය රොෂාන් රණසිංහ ඊයේ මැදිරිගිරිය බෞද්ධ මධ්‍යස්ථානයට පැමිණ මැදිරිගිරිය බෞද්ධ මධ්‍යස්ථානාධිපති පූජ්‍ය මැදිරිගිරියේ අසජි හිමියන් පැහැදක ආශිර්වාද ලබා ගත්තා. මොන දුකක් විඳගෙන හරි තවත් ටික කාලයක් මේ ඇමෙතිකම කරා නම් වටිනවයි කියන එකත් අපිට තියෙන මොකද තවත් පොදී ජනතාවට තවත් පොඩි හෝ සේවාවක් මේ ඇමෙති දූරයේ සිටමින් ඉටු කරලා දෙන්නට තිබුණා කියලා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.